Hi, welcome to my YouTube channel යාළුවනේ. ඉතින් මේ අපේ ගෙදර අපි මේ මීකිරි හදනවනේ. ඒකේ උදේ අරගෙන දැන් ඉතින් අපි ඒවා හොඳට රත් කරලා මේ දුම් තෙල් හදනවා. ඒ පේනවනේ මමයි හස්බන්ඩුයි. ඉතින් මේ ඔය මේ දේ අරගෙන හොඳට මේ හැඳි ගාලා තෙල් එනකන් මේ හොඳට ලිපේ තියලා හැඳි ගානවා. ඔන්න පේනවනේ ඔය විදිහට ඉතින් ගොඩාක් වෙලා තියන් මේ ලිපේ තියන් හැඳි ගාගා ඉන්නකොට තෙල් හැදෙනවා. ඉතින් මේ ඔය තෙල් ඉතින් අපි අරගෙන මේ කඩවල් වලට දානවා ඉතින්. ඔව් ඉතින් හොඳ ඉලුමක් තියෙනවා ඔය රසට කෑම හදනකොට මේ දාන්න පුළුවන් බිරියානි. ඒ වලට බබාලට එහෙම දෙන්න පුළුවන්. මේ ඔව් ඒවායෙන් බර වැඩි වෙනවා බබාලගේ. අපිත් දෙනවා බබාට. රසයි අනික මේ හරිම සුවඳයි යාළුවනේ ඒවා දාලා. චිකන් බදිනකොට එහෙම හරිම සුවඳයි. ආයෙත් වීඩියෝ එකකින් එන්නම්. ගිහින් එන්නම් බුදු සරණයි හැමෝටම..